විද්‍යා ඉතිහාසයේ දැවැන්ත පෙරළියක් කරමින් ඇමරිකාවේ බෙල් විද්‍යාගාරයේදී පළමු ට්‍රාන්සිස්ටරය ප්‍රදර්ශනය කරන ලද්දේ 1947 දෙසැම්බර් 23 වැනිදායි. ලොව ප්‍රකට චිත්‍ර ශිල්පී වින්සන්ට් වැන් ගෝ මානසික පීඩනය හේතුවෙන් සිය වම් කන කපාගත් දිනය ලෙස දෙසැම්බර් 23 ඉතිහාසයට එක්ව තිබේ. කිසිදු ඉන්ධන පිරවීමකින් තොරව ලොව වටා නොනවත්වා පියාසර කළ පළමු ගුවන් යානය ලෙස වොයේජර් යානය කැලිෆෝනියාවට ගොඩ බස්වන ලද්දේ දෙසැම්බර් 23 වන දින 1986 දී. ජපානයේ හිටපු අධිරාජ්‍යයෙකු වූ අකිතෝගේ උපන්දිනය යෙදී ඇත්තේ දෙසැම්බර් 23 වැනිදාටය. ඔබ දන්නා දෙසැම්බර් 23 සම්බන්ධව තවත් වැදගත් ඓතිහාසික කරුණු තිබේ නම් පහතින් කමෙන්ට් කරන්න.